යෝ යෝ what's up boys, මොකද වෙන්නේ? ඉතින් අද ෂෝට් වීඩියෝ එකකින් ආවා. ඉතින් කොල්ලනේ ඉස්සරහට එන්න තියෙන ගන් ස්කින් ඉවෙන්ට් එකක් පෙන්නන්න. ඉතින් කොල්ලනේ මෙන්න මේක ලබන සතියේ දිහා එන්න තියෙන ගන් ස්කින් ඉවෙන්ට් එකක්. ඉතින් මේකට තව ගන් ස්කින් දෙක තුනක් ඇඩ් වෙන්න තියෙනවා. ඉතින් කොල්ලනේ ජෙම් කොහොමත් 1250ක් විතර කන ඉවෙන්ට් එකක්. ඉතින් කොල්ලනේ අපේ කේඩි බෝඩ් ජෙම් ස්ටෝර් එකෙන් ජෙම් ටික ලැහැත්ති කරගන්න. එහෙනම් කොල්ලනේ අපි යන් එහෙනම් ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක බලන්න. ඉතින් කොල්ලනේ මෙන්න මේ වගේ එකක් අපිට ආයෙ එනවයි කියලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ තියෙන දේවල්ම එන්න ඇති. මම මේ වෙන සර්වර් එකට ලොග් වෙද්දි හම්බෙච්ච එක. ඉතින් කොල්ලනේ මේ වගේ එකක් ආයෙ එන දවස හරියටම කන්ෆර්ම් නෑ. අපේ WhatsApp group එකට අපේ නම එන්න මේ නම්බර්ස් දෙකට මැසේජ් එක දාලා අපේ WhatsApp group එකට ජොයින් වෙන්න. මේකේ වැඩි විස්තර දැනගන්න ඕන. එන දවස අපි WhatsApp group එකට දානවා, YouTube එකට දාන්න බැරි වුණොත්. ඉතින් කොල්ලනේ WhatsApp group එකට ජොයින් වෙන්න. ඉතින් කොල්ලනේ පට්ටම පට්ට සුපිරි සුපිරි ඉතින් මේ ලකි විල් එකක් තමයි මේ පාරත් එන්න තියෙන. ඉතින් සුපිරියක් තමයි ඉතින්. ගිය පාරක් මතකනේ ජෙම් අඩුවට බණ්ඩල් එහෙම ගත්තා. ජෙම් 9ටත් බණ්ඩල් එකක් ගන්න පුළුවන් වුණා මතකනේ ඉතින්. ඉතින් මේ පාරත් සුපිරියක් කරනවා ඉතින් ගැලි නෑ නා. මේකත් ගන්න ලැහැත්ති වෙන්න ඉතින් කොල්ලනේ. අමතක නොකර අපේ කෙඩි බොඩ YouTube channel subscribe කරලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාන්න. දැන් කොල්ලනේ අද ලෙක්චර් අපි ගිහින් නම් බයි බයි.